කොහොමද යාළුවනේ අද වීඩියෝ එකෙන් මම හදන්නේ ගහල ගස් ටිකක් හිටව ගන්න. මට මේ ගහල පැල ටික හම්බ වුණේ ගෙවල් ගාව ගෙදරකින්. මේ ටික හිටව ගන්න කලින් මේ වගේ පිටි ටික කපා ගන්න ඕන. ඒ කියන්නේ කොළ ටික කපලා අයින් කර ගන්න ඕන. ඒ ගෙදරින් එහෙම තමයි කිව්වේ. මම දැන් ඒ විදිහටම මේ පැල ටික හිටව ගන්න තමයි හදන්නේ. මම වලවල් ටික කපාගෙන තියෙන්නේ. දැන් තියෙන්නේ මේ ගහල පැල ටික හිටව ගන්න. මේවට සාමාන්‍යයෙන් අපේ පැතිවල ගහල ඔලු කියලාත් කියනවා. මේ ගහල පැලවලට පොහොර විදියට කුරුඳු රොඩු දැම්මම ගොඩක් හොඳට හැදෙනවා. කුරුඳු රොඩු කියන්නේ කුරුඳු ගහ ගාලා ඉවර වෙලා එනවනේ පොත්තක්. අන්න ඒක. ඒවා හක දාන එකේ මේ වගේ ගහල පැල වලට දැම්මන් පස්සේ ගොඩක් හොඳට හැදෙනවා ඉතින්. මං අද ගහල පැල 10ක් 12ක් විතර හිටව ගත්තා. මට අතර ඉඩ මදි වුණා. මං දැන් වෙන තැනකත් හිටව ගන්න හදන්නේ. මම ආසාවෙන් පටන් ගනිපු ගෙවත්තේ දැන් තියෙනවා ගහල, වට්ටක්ක, රාබු, තව කංකුන් තියෙනවා. ඊට පස්සේ මෑකරල්, දම්බල, මුකුණු වෙන්න ඔය ටික තියෙනවා. මම පුංචියට මේක පටන් ගත්තේ මුලින්. දැන් ටිකක් වැඩිපුර එලවලු වර්ග තියෙනවා. තව කොච්චි වර්ගත් තියෙනවා. නයි කොච්චි, කැවුම් කොච්චි එහෙම කියලා අමු මිරිසුත් තියෙනවා. ඇත්තටම මට හරිම සතුටුයි ඒව බලනකොට. මම හැමදාම උදේට ගිහිල්ලා වටේ වටයක් දාලා බලනවා මේ ටික. පැල වෙලාද ලොකු වෙලාද එහෙම කියලා. ඉතින් ඒ ලැබෙන සතුට මානසික නිදහස හරිම වටිනවා. දැන් මම මගේ ගහල පැල ටික හිටවගෙන ඉවරයි. ඉතින් ඔයාලත් මේ විදියට පුංචි දේවල් ටිකක් හරි වගා කරගන්න. මම හැම වීඩියෝ එකෙන්ම කියන්නේ ඒක. මොකද ඉස්සරහට අපිට එන්නේ තවත් අපහසු කාලයක්. ඉතින් ඒකට අපි මුණ දෙන්න ඕන. එහෙනම් පරිස්සමින් ඉන්න යාළුවනේ. බුදු සරණයි දේවි පිහිටයි ඔයාලා හැමෝටම.